අයිබන් අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එක තමයි ඔයාලා අද සුපුරුදුනම එකතු වෙලා ඉන්නේ. ඕකේ යාළුවනේ ඉතින් ඔන්න අද අපි කතා කරන්න යන්නේ Oppo F19 Pro කියන device එක පිළිබඳව. ඉතින් මේ device එක ඔයාලට මේ මාසෙ ඇතුළත ඒ කියන්නේ මාර්තු මාසයේ ඇතුළතදී ලංකාව තුලදී මිලදී ගන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් ඒක නිසා මේ Oppo F19 Pro කියන device එක පිළිබඳව ඔයා දැනගන්න ඕන main key features සහ අවශ්‍ය හැම specification එකක් ගැනම අද වීඩියෝ එකදී ඔයාලට බලාගන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් මම හිතනවා වීඩියෝ එක skip කරන්න නැතුව ඉවර වෙනකම් බලන්න. සහ තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් නම් බලතේ රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ notification එකත් ඔබලා අපිව subscribe කරලා තියාගන්න. Okay. මේ Oppo F19 Pro කියන device එක ගැන කතා කරද්දී මේකේ තියෙන main key features ගැන කතා කරද්දී 6.43 inches display එකක් තියෙනවා. 48 megapixel main cameraවක් තියෙනවා. 8GB RAM එකක Helio P95 කියන chipset එක බලා ගන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම 4310 mAh බැටරි එකක් අපිට බලා ගන්න අවස්ථාව ලැබෙනවා. මේ device එකේ මුලින්ම අපි body එක ගැන කතා කරොත් මේකෙදී අපිට gram 172ක වගේ ප්‍රමාණයක් තමයි බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. ඒ වගේම මේකෙදී ඔයාලට dual sim පහසුකම තියෙනවා. nano sim සහ dual standard by විදියට ඔයාලට dual sim පහසුකම බලා ගන්න අවස්ථාව තියෙනවා. මේ device එකේ display ගැන අපි කතා කරොත් super AMOLED display එකක් තමයි තියෙන්නේ. ඒ වගේම 6.43 inches display එකක් බලා ගන්න අවස්ථාව හම්බ වෙනවා. 85.2 screen to body ratio එකක් එක්ක. ඒ වගේම HRC9ක PPI density එකක් මේ display එකේදී resolutions වල බලා ගන්න අවස්ථාව තියෙනවා. මේකේ resolutions pixel ගැන කතා කරොත් 1080 by 2400 pixels වගේ මේකේදී බලා ගන්න අවස්ථාව ලැබෙනවා. මේකෙදී platform එක ගැන කතා කරොත් මේකේ operative system එක ගැන කතා කරොත් Android 11 තමයි තියෙන්නේ. Color OS 11.1 වලින් customize වෙලා. ඒ වගේම මේකෙදී chipset එක විදියට MediaTek MT6779V Helio P95 කියන 12 nanometer chipset එක අපිට මේ platform එකේ chipset එක විදියට බලා ගන්න අවස්ථාව තියෙනවා. මේකේ CPU ගැන කතා කරොත් octa-core processor එකක් තමයි බලා ගන්න අවස්ථාව තියෙන්නේ. ඒ වගේම PowerVR GM9546 කියන GPU එක මේ device එකේදී අපිට බලා ගන්න අවස්ථාව තියෙනවා. මේකේ storage ගැන අපි කතා කරොත් මෙතනදී ඔයාලට micro SD card එකක් දාලා ඔයාගේ internal storage එක extend කරගන්න අවස්ථාව මෙයාලා දීලා තියෙනවා. ඒ වගේම මේකේ internal storage එක විදියට 128GB සහ 256GB විදියට internal storage එක බලා ගන්න අවස්ථාව තියෙනවා. මේකේ ලංකාවේදී මම හිතන්නේ 128GB internal storage එක විතරයි බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. සමහරක් විට 256GB internal storage එකකුත් බලා ගන්න අවස්ථාව ලැබෙයි. මෙතනදී 8GB RAM එකකින් තමයි මේ devices දෙකම මේ storage දෙකෙන්ම මිලදී ගත්තත් 8GB RAM එකකින් තමයි මිලදී ගන්න අවස්ථාව තියෙන්නේ. ඒ වගේම මේ device එකේ main key feature එක වෙන main camera එක ගැන කතා කරොත් quad camera setup එකක් තමයි අපිට මෙතනදී බලා ගන්න අවස්ථාව තියෙන්නේ. 48 megapixel wide cameraවක්, 8 megapixel ultra wide cameraවක්, 2 megapixel macro cameraවක් සහ 2 megapixel depth cameraවකින් තමයි මේ quad camera setup එක නිර්මාණය වෙලා තියෙන්නේ. මේකේ features ගැන කතා කරද්දී LED flash එක, HDR සහ panorama පහසුකම් අපිට මෙතනදී බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම වීඩියෝ ගැන කතා කරද්දී 4K at 30 fps, 1080p at 30 සහ 120 fps වලින් ඔයාලට වීඩියෝ රෙකෝඩ් කරන්න main camera එකේදී පහසුකම් සපයලා තියෙනවා. මේකේ selfie camera ගැන කතා කරොත් single cameraවක් තියෙන 16 megapixel wide camera තමයි අපිට බලා ගන්න අවස්ථාව තියෙන්නේ. HDR පහසුකම සහ 1080p at 30 fps වලින් ඔයාලට වීඩියෝ රෙකෝඩ් කරන්න selfie camera එකකිනුත් ඔයාලට අවස්ථාව ලැබෙනවා. ඒ වගේම මෙතනදී ඔයාලට 3.5mm headphone jack එකකුත් බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම Bluetooth GPS වගේ බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම USB type C port එකක් බලා ගන්න හම්බ වෙනවා. මේකෙදි NFC නම් support කරන්නේ නැහැ. මේ device එකේ sensors ගැන අපි කතා කරොත් fingerprint එක, accelerometer එක, gyro සහ proximity සහ compass කියන sensors අපිට මෙතනදී බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම මේ හැම feature එකක්ම perform කරන මේ device එකේ battery එක අපි ගැන කතා කරොත් 4310 mAh non removable battery එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේ battery එක ඔයාලට charge කරන්න fast charging 30 volt දක්වා fast charging support කරනවා. මේ device එකේ අවසාන වශයෙන් colors ගැන කතා කරොත් fluid black සහ space silver කියන colors වලින් ඔයාලට මේ device එක මිලදී ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ මාසය ඇතුළත ඒ කියන්නේ මාර්තු මාසය ඇතුළත ඔයාලට Oppo F19 Pro device එක ලංකාව තුලදී මිලදී ගන්න අවස්ථාව තියෙනවා. මම හිතනවා අද මේ Oppo F19 Pro device එකේ හැම specification එකක්ම ඔයා දැනගන්න ඕන හැම specification එකක්ම මම මේ වීඩියෝ එකේදී කතා කරා. මීට අමතරව ඔයාලට යම් කිසි දෙයක් දැනගන්න ඕන නම් පළල තියෙන comment section එකෙන් comment එකක් දාන්න මම ඔයාලට අනිවාර්යයෙන් reply කරන්න.
මේකේ ප්‍රයිස් රේන්ජ් නම් වෙනස් වෙනවා ආසන්න වශයෙන් රුපියල් 60000ක වගේ ප්‍රයිස් රේන්ජ් එකකට තමයි මේ ඩිවයිස් එක ලංකාවේ විදුහාරි මිලදී ගන්න අවස්ථාව ලැබෙන්නේ. නමුත් මේකේ ප්‍රයිස් රේන්ජස් සහ මේ හැම දෙයක් ගැනම අපි පල්ලෙන් කමෙන්ට් සෙක්ෂන් එකෙන් කතා කරමු. ඉතින් මම හිතනවා මීට අමතරව වාට තොරතුරක් තියෙනවා මේ කමෙන්ට් සෙක්ෂන් එක භාවිත කරන අවස්ථාවක් තියෙනවා. සහ මෙතනදී ඔයා අපේ channel එක තාමත් subscribe කරලා නැති කෙනෙක් නම් පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක මතක ඇතුව click කරලා අපිව subscribe කරන්න. අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනට හමුමු. ඔයාලා හැමෝටම ජය වේවා.